මුනීරා ලාෆිත් මහත්මිය, සුබ දවසක් ඔබතුමියට. දැන් ඔබත් එක්ක මම කැමති කතා බහ කරන්න අලුත් වැඩක් මේ GBS Dubai, මොකද්ද මේ Global Business School එකේ. මේ ආයතනය මගින් විදේශීය අධ්‍යාපනය ලබන සිසුන් මොන වගේ සේවයක්ද ලබා දෙන්නේ? සාමාන්‍යයෙන් GBS Dubai කියන ආයතනය ඉන්ස්ටිටියුට් එක ඩුබායි වල තියෙන කැම්පස් එකක්. සෝ අපේ කැම්පස් එකේ through අපි ළමයිට ෆවුන්ඩේෂන්ස්, ඩිප්ලෝමාස්, HND programs වගේ ප්‍රෝග්‍රෑම්ස් හදාරන ප්‍රෝග්‍රෑම්ස් ඒගොල්ලන්ට ලබා දෙනවා. ඊට අමතරව බලද්දි ස්ටුඩන්ට් ෂෙනගන් කියන රටට එන්ටර් වෙන්න මේ GBS Dubai campus එක බොහොත් හෙල්ප් කරනවා ස්ටුඩන්ට්ස්ලාට. සෝ ඒ ප්‍රෝග්‍රෑම් එකට මුලින්ම ස්ටුඩන්ට් ගිහින් ඩුබායි කැම්පස් එකට ගිහින් ඩුබායි කැම්පස් එකෙන් අපි ඩයිරෙක්ට්ලි ඒගොල්ලන්ව ට්‍රාන්ස්ෆර් කරනවා අපේ ෂෙනගන් තියෙන කැම්පස් වලට. ඊට අමතරව GBS Dubai එකේ ප්‍රෝග්‍රෑම්ස් අපි ලෝකලි ස්කයිගේට් ප්‍රීමියම් කැම්පස් කුරුණෑගල through කරනවා. ඒ කියන්නේ ඒකේ තියෙන ෆවුන්ඩේෂන්ස් ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම්ස් අපි මෙහෙ ලෝකලි ස්ටුඩන්ට්ස්ලාට කරලා ඊට පස්සේ ස්ටුඩන්ට්ස්ලාව අපි ඩයිරෙක්ට්ලි ෂෙනගන් කන්ට්‍රීස්, ඒ කියන්නේ ස්පෙසිෆිකලි ෆ්‍රාන්ස්, ජර්මන්, ස්පේන් වගේ ඉන්ටර්නැෂනල් යුනිවර්සිටිස් වලට ඩයිරෙක්ට්ලි ට්‍රාන්ස්ෆර් වීමක් තමයි මෙතනදී වෙන්නේ. රයිට්. ලොකු අවස්ථාවක් නේද? ලොකු අවස්ථාවක් විශේෂයෙන්ම මේ කුරුණෑගල සිසුන්ට ලොකු අවස්ථාවක් ලැබිලා තියෙනවා. මම හිතන්නේ අවස්ථාව මම හිතන්නේ ඔබ උපරිම ප්‍රයෝජන ගන්න කියලා අප විශ්වාස කරනවා විශේෂයෙන් කුරුණෑගල වට සිසුන්.